Hi guys, welcome to our YouTube channel kiwi. ඔයාලත් අද අපිත් එක්ක එකතු වෙනවා නම් පල්ලෙහා තියෙන බටන් එක ක්ලික් කරලා subscribe කරන්න. ඉතින් එහෙම like එකකුත් කරන්න, comment එකකුත් කරන්න මේ වීඩියෝ එක අන්තිමට. අනිවාර්යයෙන් මොකද අපි කැමති ඔයාලත් එක්ක හැමදේම share කරගන්න. ඉතින් ඔයාලට පුළුවන් මේ වීඩියෝ එක බලලා යම්කිසි දැනුමක් හරි ඔයාලා ලබා ගන්න පුළුවන් මේ නව ශ්‍රීලන්තේ ගැන. අපි අද කියන්න දන්නේ නව ශ්‍රීලන්තයට ඇවිල්ලා අවුරුදු දෙකකින් පස්සේ කොහොමද PR එක ගන්නෙ. ඉතින් PR එකක් ගන්න කියන්නේ පට්ට අමාරුයි. අමාරුයි කියන්නේ මේ රටේ දැන් අවුරුදු 3කට කලින් 2020 කොවිඩ් වලට කලින් මේ රටේ PR එකක් කියන එක ගන්න හරි අමාරුයි. මේ රටේ තියෙන පොඩි ලකුණු කියන්නේ ලකුණු වගේක් තියෙනවා. මෙයාලා බලන ලකුණු 180ක් 200ක් වගේ ලකුණු සංඛ්‍යාවක් මේගොල්ලෝ බලනවා PR එකට සුදුසුද කියලා. ඉතින් සුදුසුද කියලා ගන්න ඒක ලකුණු ගන්න නම් කියන්නේ කාලයක් යනවා කියන්නේ ඒක ස්ට්‍රගල් එකක්. මොකද අපි අදිසිය කියමු ඩ්‍රයිවිං කරනකොට මොකක් හරි වැරද්දක් වෙලා දඩයක් ආවොත් එතන ලකුණු 20ක් විතර කැපෙනවා. ඔව් 20ක් විතර කැපෙනවා. එයාගේ පොඩි වැරදි වුණාම දැන් ලංකාවේ වගේ එහෙම නෑ. ඉතින් දඩේ කැපුණාට පස්සේ දඩේ ඉතින් පොලිස් කාර්යයට කීයක් කර දීලා ටේප් වෙන එකනේ කරන්නේ. මේම බෑ මේ කැමරාව වලින් හරි මේ පොලිස් මේකෙන් හරි අල්ලලා අපි හයි ස්පීඩ් එකෙම ගිහිල්ලා අපි ඇල්ලුවොත් ඒගොල්ලෝ මොකද්ද දඩගොල එනවා. ඒගොල්ලන් මොකද්ද රීසන් එක ඔයයි ඔච්චර වේගෙන් ගියේ කියලා. ඒක අපි මොකක් හරි ඒකට හේතුවක් කිව්වට පස්සේ එයා අපේ ලයිසන් එක අරගෙන විස්තරා දඩගොල ගෙදරටම එනවා. ඊට කිසිම ඉෂුව එකක් වෙන්නේ නැහැ. හැබැයි PR එකට ඒක පොඩ්ඩක් බලපානවා. මොකද එයාලා ඒ දඩගොලෙන් මේව කරලා මේ රටේ දඩගොල අපේ ලකුණු ලිස්ට් එකේ ලකුණු 20ක් කපනවා. පොයින්ට්ස් දෙනවා කියන්නේ ඒකයි. ලකුණු 20ක් විතර කපනවා. ඒ වගේ දැන් මිනිස්සු try කරනවා. ඉතින් කාලයක් තිස්සේම PR එක ගන්න. මොකද PR එකක් වටිනාකම තියෙන්නේ මේ රටේ ඉන්නකොට ආයි අවුරුදු 2කින් 3කින්වත් වීසා රිනූ කරගෙන ඉන්න ඕනේ නැහැ. මොකද දිගටම ඉන්න පුළුවන් අපිට. කිසි ප්‍රශ්නයක් නැහැ. වීසා එකටත් අපෙට්ටක් වෙන්නේ නැහැ. අනිත් එක තව විශේෂ දෙයක් තියෙනවානේ. මෙහි PR එක ගත්තාම ඕස්ට්‍රේලියා වගේ රටවල් වලටත් යන්න අනිවාර්යයෙන්ම යන්න පුළුවන් නේ. යන්න පුළුවන්. තව එකක් වීසා නැතුව රටවල් 180කට වාගේ ආසන්න රටවල් ප්‍රමාණයකට යන්න පුළුවන්. මේ PR එකෙන් ගිහිල්ලා එන්ජොයම කරන්න පුළුවන්. ඉතින් වීසා දාගෙන බලාගෙන ඉන්න දෙයක් නැහැ. ඉතින් මේ වගේ නව ශ්‍රීලන්ත රටකින් අපි ගන්නවා නම් දැන් ගොඩක් මම බලන්න ඇති මොකද මේ කියන්නේ ඒ කාලේ සිටුේෂන් එක. හිතන්න මේ කොවිඩ් එක ආවනේ 2020 කොවිඩ් එක ආවට පස්සේ ගොඩාක් මිනිස්සු 2020 නේ ආවේ. 2020 ආවේ. 2020 මේ ලෝකෙටම මේ කොවිඩ් එක බලපෑවා. ඒතකොට මේ නව ශ්‍රීලන්තය තමයි පොඩ්ඩක් හරි බේරලා තිබ්බේ. මොකද මේ නව ශ්‍රීලන්තේ ඉක්මනටම මේ රට ලොක්ඩවුන් කරා. අපිත් වැඩ නැතුව මාසයක් එකමාරක් විතර ගෙදර හිටියේ. ඉතින් ගෙදරට වෙලා හිටියේ හරි කම්මැලි. ඉතින් කොයිවත් යන්න නැහැ. ඉතින් පාරවල් ඉතින් හරි කියන්නේ ඉර වෙලා වගේ හිටියේ. ඉතින් ඒ කාල සීමාවේ අපි මාසයක් වගේ තමයි හිටියේ. ඉඳලා ආයෙ ජොබ් වලට ගියේ. ඉතින් වැඩත් අඩුයි. ඉතින් ආයෙ ගෙවල් වලට එනවා. සතියේ දවස් දෙකයි වැඩ තිබ්බේ. ඒ වගේ අමාරු කාලයක් ගෙවුනේ අපිට. ඒ මාස දෙකකින් පස්සේ හැබැයි ඊට පස්සේ වැඩපළවල් මේ වෙලා නෝමල් වුණා. ඒ වුණාට මේ එයාපෝට් එකේම වහලා තිබ්බ අවුරුදු දෙකමාරක් විතර මැද වෙනකම් වහලා තිබ්බ. ඉතින් මටවත් ලංකාවට යන්න විදියක් නැහැ. ඉතින් එතකොට මේ ගවර්න්මන්ට් එකෙන් තීරණය කරා දැන් ගොඩක් මිනිසුන්ට මේ ගවර්න්මන්ට් ඇත්තම කියන මානසිකව හිතනවා. මිනිස්සු ගැන මාර්ග විදියට හිතනවා මේ ගවර්න්මන්ට් එකෙන්. ඉතින් මෙයාලා බැලුවා දැන් මේ මිනිසුන්ට තමන්ගේ සහෝදරයෙක්වත් බලන්න යන්න නැහැ. තමන්ගේ අම්මා තාත්තා බලන්න යන්න නැහැ. තමන්ගේ බිරිඳව බලන්න දරුවෝ බලන්න යන්න නැහැ. ඉතින් මේගොල්ලෝ ගෙනාව අලුත් රූල්ස් එකක් PR එක ගන්න පුළුවන් කියලා. PR එක ඔයාලන්ට ගන්න පුළුවන් මේ කැටගරි දෙක තියෙන්න ඕනේ. කැටගරි දෙක කියන්නේ ඔයා උදාහරණයක් ගත්තම මේ රටේ අවුරුදු 3කට වැඩිය මේ රටේ ඉන්න ඕනේ. ඉන්න ඕනේ කියන්නේ පිට ගිහලා ඉන්න බෑ. කියන්නේ දවස් 821ක් මේ රටේ ඉන්න ඕනේ. අදිසියක් කියමු දවස් 821 නැතුව දවස් 810ක් වගේ මේ රට ඇතුළේ හිටියා කියලා. එතකොට ඒත් ගන්න බෑ. ඒවත් තියෙනවා. දවස් 3ක් අඩු වෙච්ච අයටත් ගන්න බැරි වුණා. රෙසිඩන්ට් එක. රෙසිඩන්ට් කියන්නේ PR ඒ දේ ගන්න බෑ. ඉතින් අනිත් එක තමයි තිබ්බේ වෙජස් එක. වෙජස් එක මීඩියම් වෙජස් එක තියෙන්න ඕනේ. අපේ පඩිය පැයට
මීඩියම් එක තියෙන. එතකොට ඒ කාලේ ගියේ 27.50. 27.50 ගියේ 27.50 තිබ්බේ වෙජස් එක. එතකොට ඒගොල්ලන්ට ගන්න පුළුවන් PR එක මොකද මේ 27.50 තියෙන්නත් ඕනේ සැප්තැම්බර් 28ට කලින්. එතකොට මගේ මතක විදිහට 2021 ඔව් 21 සැප්තැම්බර් 28ට කලින් ඒ 27.50 තියෙන්න ඕනේ. හරි 28ට කලින්. හැබැයි ඊට පස්සේ තිබ්බට වැඩක් නෑ ගන්න බෑ. ඊට පස්සේ මෙයාලා ඒක දෙන්න ගත්තා රෙසිඩන්ට් එක. ඉතින් මේ රටේ ටික බර සංඛ්‍යාවක් පැමිලිත් එක්ක ගන්න පුළුවන් රෙසිඩන්ට් එක. දැන් මා පැමිලි එක ආයාගේ වයිෆයි දරුවෝ දෙන්නද 3 දෙනාද එයාලට ඇප්ලයි කරන්න පුළුවන් PR එක. ඒතකොට PR එක ඇප්ලයි කරාට පස්සේ එයාලට පුළුවන් රේට් ගෙන්න ගන්න. ඉතින් ඒම සිටුේෂන් එකක් තිබි. ඊට පස්සේ ඒක නැත්තම් කියන්නේ රෙසිඩන්ට් එකත් එක්ක ගොඩක් අයට මාර හැපි එකක් වුණා. ඉතින් ගොඩක් ආවා. තව ඒක අවුරුදු 10 15 කාලයක් හිටපු අයට ගන්න බැරි අයට ගන්න පුළුවන් වුණා මේ පාර. එතකොට ඒකේ බැලුවේ නැහැ ලකුණු මෙච්චරක් ඕනේ. ඒව කිසිම දෙයක් බැලුවේ නැහැ. කොවිඩ් ඇෆෙක්ට් එකක් මේගොල්ලෝ දුන්නේ මේ chance එක. ඉතින් මේ chance එකටත් මේ වෙන්න වාසනාව තියෙන්න ඕනේ. මොකද සමහර අය අවුරුදු 3ක් කම්ප්ලීට් නෑ. just only සතියක් වාගේ අඩු අයත් හිටියා. නේද? ඉතින් අර පඩිය වුණත් මීඩියම් වෙජස් එකේ නැති අයත් හිටියා. ඊට අඩු අයත් හිටියා. ඉතින් එයාලට ගන්න බැරි වුණා. හැබැයි දැන් එයාලට පුළුවන් ගන්න. ඊට පස්සේ මේ ගවර්න්මන්ට් එකෙන් ගෙනාවා අලුත් කැටගරි එකක් ග්‍රීන් ලිස්ට් එක කියලා. ඒකෙන් ග්‍රීන් ලිස්ට් එක කියන්නේ ග්‍රීන් නවසීලන්තයට කියන්නේ ග්‍රීන් ලිස්ට් එක ජොබ් ඒ ලිස්ට් එකට ඇතුළත් වෙන ජොබ් ටික. ඒ ජොබ් වල ඉන්න ඕන කෙනෙක්ට පිටින් හරි දැන් අපි කියමුකෝ දැන් ලංකාවේ ඉන්න කෙනෙක් කියමුකෝ මේ ලිස්ට් එකේ ඉන්නවා නම් ජොබ් වල එයාට පුළුවන් මේ රටට ඇවිල්ලා අවුරුදු 2කින් පස්සේ PR එක ගන්න. ඒක හරි ලේසි ගන්න. ඉතින් ඒක හරි ලේසි. දැන් ගොඩාක් ලේසි. දැන් ඉදිරියට මොනවා වෙයිද දන්නේ නැහැ. ඉතින් ඔයාලටත් පුළුවන් අනිවාර්යෙන්ම try කරන්න. මොකද බැරි වෙන්නේ නැහැ. ඕනම කෙනෙක්ට පුළුවන් මේ වගේ රටකට එන්න. ඉතින් try කරන්න. තව එකක් දැන් සමහර අය රටකට ආවට පස්සේ ඉතින් වීසා එක වුණාට පස්සේ ආයෙ වීසා දාන්න ඕනේ. සමහර අය වීසා වුණාට පස්සේ ආයෙ බැක් යනවා ළමගේ රටට. ඊට වඩා හොඳයි ඔයාලට මේ වගේ රටකට ඇවිල්ලා අඩුම ගානේ දැන් වීසා එකක් අලුතෙන් ඇප්ලෝඩ් වෙනකොට අවුරුදු 3ක වීසා එකක් ඇප්ලෝඩ් වෙන්නේ. ඉතින් ඔයාලට ඊළඟ වීසා එක දාන්න ඕනේ රෙසිඩන්ට්. ඒක ඇප්ලයි කරාම රෙසිඩන්ට් අනිත් අතට. ඉතින් ඔයාලට ඒක ලේසි. ඉතින් අපි කැමති ඔයාලට මොකද්ද මේ ග්‍රීන් ලිස්ට් එක ගැන විස්තර කරන්න තමයි අපි මේ අද වීඩියෝ කරන්නත් ගත්තේ. මේ ග්‍රීන් ලිස්ට් එක ඔයාලා මේ ජොබ් එකේ ඉන්නවා නම් මේ වගේ ජොබ් ටිකක් තියෙන්න ඕනේ. ඉතින් විදුනි කියන්න මේක තියේ කොහොම ගොඩක්ම එයාලා අලුතෙන් අප්ඩේට් එකක් දීලා තියෙනවා සැප්තැම්බර් වල ඉඳලා. ඒ කියන්නේ ජොබ් රෝල් 17ක් වගේ ඇඩ් කරලා තියෙනවා. මුලින්ම ඒකේ කියලා තියෙන ඇවියේෂන් ඉන්ජිනියර්, marine designer, mechanical engineer technician, database, panel beater, welder, fitter and turner වගේ ගොඩක් මේක කියලා තියෙනවා. අපි ඔයාලට link එක දාන්නම් description එකේ. තව මේ ගොඩක් ලිස්ට් එකක් තියෙන ජොබ් ලිස්ට් එකක් තියෙන. ඉතින් මේකේ ගොඩක් අර කියෝගෙන ගියොත් දවසක් විතර කියන්නේ කාලේ යනවා. ඉතින් ගොඩක් මම කැමති දැන් මම මේ link එක ඔයගොල්ලෝ අපේ මේ පල්ලෙන් දාන්නම්. ඉතින් ඔයාලට පුළුවන් ඒක බලන්න. ඒක බලලා ඒ බලන කෙනෙක් ඒ ලිස්ට් එකේ කවුරු හරි අනිවාර්යෙන් ඉන්නවා ලංකාවේ අනිවාර්යෙන් ඉන්නවා. ඔයා වෙන්න උනත් පුළුවන් ඔතන ඉන්න කෙනා. අනිවාර්යෙන් ඔයාලට උනත් ඇප්ලයි කරන්න පුළුවන් මේ ජොබ් එකට. ඇප්ලයි කරලා මේට එන්න පුළුවන්. ඇවිල්ලා රෙසිඩන්ට් අරගෙන ඔයා ඇමරිකාවු කෙනෙක් ඉන්න ඔයාලා ළමයි ඉන්නවා නම් ෆැමිලියම මේ රටට ගෙන්නන්න පුළුවන්. ඒ chance එක තියෙනවා. ඉතින් ඒ chance එක මිස් කරගන්න එපා. ඉතින් මම බැලුවා ඔයාලටත් කියලා කවුරු හරි කමන්න මේ වීඩියෝ එක බලන ඕනම කෙනෙක්ට පුළුවන් නම් try කරන්න එන්න. ඒ වගේම ඔයාලට හිතෙනවා නම් මේ වීඩියෝ එක share කරන්න තව කෙනෙක්ට උනත් බලන්න බලපු නැති කෙනෙක්ට උනත් බලන්න අනිවාර්යෙන් subscribe කරන්න. මම ඊළඟ ඔයාලට ගේන්නම් කොහොමද මේක apply කරන්නේ, කොහොමද ජොබ් ඔෆරයක් ගන්නෙ, කොයි විදියද කියලා මම ඒ ගැන පොඩි විස්තරයක් ගේන්න ඊළඟ වීඩියෝ එකෙන්. ඉතින් මම මේ වීඩියෝ එක මෙතනින් අවසන් කරනවා. ඉතින් මම ආයෙත් කියන්නේ පුළුවන් නම් subscribe කරලා අපිත් එක්ක එකතු වෙන්න. ඉතින් කට්ටියටම සුබ දවසක්.